ඔබ ඉන්නේ කොහෙද කියා මම සොයනවා ලෝකේ පුරා ඔබ දවසක ලැබෙන තුරා යනවා ආදරේ සොයා ලස්සන ලෝකයේ මට හිමි ආදරේ සොයමින් ජීවිතේ පාලු මකා මල් මල් මාවතේ ආදර රන් ලදේ ඔබ ලැබෙන තුරා මා ඉන්නම්. Okay, welcome back to EnglishTeacher.lk. ඉතින් අදත් ඔයාලට අලුත් sweet new lesson එකක් අරගෙන. ඉතින් අපි අද ඉගෙන ගන්න යන්නේ සොයමින් ඉන්නවා. යම් කිසි දෙයක් සොයමින් ඉන්නවා. මම අර සින්දුව පටන් ගත්තෙත් ඔබ දවසක ලැබෙන තුරා යනවා ආදරේ සොයා. ඔයාව හොයන ගමන් ඉන්නේ. කවුරු හරි කෙනෙක් ඔයාව හොයන ගමන් ඉන්නා නම් ඒකට කියනවා looking for කියලා. මම ඔයාව හොයමින් ඉන්නේ. ඔයාව කවදා හරි හම්බ වෙනකම් මම ඔයාව සොයමින් ඉන්නවා කියලා අපි කියනවා. I am looking for you. I am looking for you. මම ඔයාව හොයමින් ඉන්නවා. අපි බලමු තව example කිහිපයක් අරගෙන. අපි මේකට පාවිච්චි කරන්නේ am is are ඒ කියන්නේ be verb සහ එකත් එක ගන්න ing verb form එක. මම මොකද කිව්වේ? මම ඔයාව සොයමින් ඉන්නවා. I am looking for you. ඇය job එකක් හොයමින් ඉන්නවා. එහෙනම් ඇයට පාවිච්චි කරන is කියන be verb එක she is looking for a job. She is looking for a job. එහෙනම් කොහොමද කියන්නේ? නුහාන් අර ඉංග්‍රීසි කෝස් එකක් හොයමින් ඉන්නවා කියලා. නුහාන් ඉංග්‍රීසි කෝස් එකක් හොයමින් ඉන්නවා. නුහාන් is looking for a good English course. හොඳ ඉංග්‍රීසි කෝස් එකක් හොයන ගමන් ඉන්නවා. එහෙනම් අපි කොහොමද කියන්නේ? අපි ඔහුගේ ගෙදර හොයන ගමන් ඉන්නේ. අපි මේ සොයමින් ඉන්නේ ඔහුගේ ගෙදර. We are looking for his house. නැත්නම් අපිට home කියන පදය පාවිච්චි කරන්න පුළුවන්. කොහොමද? අපි ඔහුගේ ගෙදර සොයමින් ඉන්නේ. We are looking for his home. His කියන්නේ ඔහුගේ කියන එක. තව example එකක් අරන් බලමු. එහෙනම් කොහොමද කියන්නේ? මම අලුත් මාර්ගයක් සොයන ගමන් ඉන්නේ. I am looking for a new way. New way කියන්නේ අලුත් විදිහක් අලුත් මාර්ගයක් කියන එක. එහෙනම් කොහොමද කියන්නේ මම අලුත් මාර්ගයක් සොයන ගමන් ඉන්නේ. I am looking for a new way. ඉතින් ඔයාලට පුළුවන් මේ looking for සොයන ගමන් ඉන්නේ සොයමින් ඉන්නවා කියන එක දාලා ඔයාගේ English knowledge එකයි ලස්සනට හසුරවන්න. So if you want to watch more videos like this, subscribe EnglishTeacher.lk. So comment කරන්න, like කරන්න, share කරන්න and don't forget to follow us. And I am Darshani Helath from EnglishTeacher.lk.